തീർന്ന അനേക സൂത്രമെന്ന് ചികിത്സ അഭിയാനോട് ജ്ഞാന കമ്മിറ്റി അലുത് പാർലമെന്റ് കണ്ടവല അവസ്ഥീകരണ മുതൽ തീക്ക പാസ് കറല ആണ്ട് ഗനിയുണ്ട് പുള്ളി അമാര എമ്മത്തി ഓർ ബോറു കിയനോ പട്ടബൾ ബോറു കിയനോ അപ്പത് പറഞ്ഞ പാർലമെന്റ് കണ്ടുവത് വിശാല മുതല വീതം കറന്നത് അപ്പൊ ഇപ്പക്ഷേറ്റ് അപ്പി കാണേ അപ്പിട്ട് ഭീമനായപ്പ പാർലമെന്റ് ദിനക്ക് പ്രേമയപ്പ മുഹൂർത്തപ്പ അപ്പി കിസീമ പൊന്തത്വ അപ്പി സാഗേ ദിനമാക്കി ഇതുകൊണ്ട് ഇക്കൊണ്ട് നീ മുതൽ തീക്ക പാസ് കറക്കണേ മേ അത് ഗനിയുടെ പ്രതിശ പ്രശ്നമാക്കണേ സമാര കട്ടിയുടെ ഓണം മീ കോമറി മീ കൊറോണ വൈറസ് വിദ്യാകണ അറു റുപ്യൽ പന്താ ദിനമാണേ ഏകത്തേക്ക് മീ മെത്തിയൊന്ന് ദിനണ്ടോണെങ്കിൽ നീ സാമാന്യ വത്തു കുറേ ബലുവത്തെ വില പന്താ ദിനവ കോമ തമാങ്ക മന്ത്രി ഒടുക്കെ ജാലുക്കൊമട്ട് നെത്താം തീയണ മീനിയട്ടെ നെത്താൻ ഏക പക്സ് എമ വേണ്ടോൺ നെത്താൻ ദെൻ അണിക്കടി ദെൻ തൊസ്കിയണോ എഗ്നിസ മീ ആണ്ടു തള്ളി തന്നെ അമാങ്ക സൗരരി പൊക്കൊട്ട കേന്ദ്രാണേവേ മാജന തക തള്ളി എഗ്നിസ പത്തുകുറെ ഇന്ന കട്ടി ഒക്കെ ദെണ്ട് വേണം അതെ പത്തുകുറെ നമുക്കൊരു വില കറുവോ മീ ദിവസം ദവസ്ഥായ വെട തന്നെ ഇതുവരെക്കുള്ള ദെദായി പടി അമ്മേ ഇത് അണിത് കട്ടി ഒക്കെ തേനവാ മീ പത്തുകുറെ കട്ടിയുടെ തന്നെ മേക മേക അസാധാരണ ഏക നിസാ പിക്കാണ്ട് കമ്മത്തി മേ വിധിയുടെ ജീവിതത്തിൽ മീ കൊറോണ വൈറസ് എന്നെ തള്ളിക്കാറിയാതെ മെത്ത നെത്തിപ്പറ്റി കട്ടിയിട്ടേ മീ ആപ്പുണിസ ഒക്കടമേ പ്രശ്നം തീരണം ചേട്ടമ പത്തുകുറെ കത്തുത്തവില്ല എത്രമേവില്ല ത്രിവിൽ കാരണം ദൂരം കട്ടിയിരുന്നവാ ഇതാ ഇതാ വെടകറുപ്പ് കട്ടിയിരുന്നവാ പത്തുകുറെ വെടകറുപ്പ് കട്ടിയിരുന്നു ഒക്കടം അമാറും ജീവിതത്തിൽ ഇന്ന മന്ത്രിയോരോ തമാണ്ട് ഓണ വിധിയിട്ട് തമാങ്ങ കൗത തന്ത തന്നെ തമാണ്ട കൗത ഹിതോത് കട്ടിയ ഏവട്ട തമ പന്താ തന്നെ സാർ ആണ്ട് വേണ്ടി നമ്മൾ കറണ്ടേ മേക്ക് ആണ്ട് അങ്ങനെ ജാതക അല്ലിട്ടിക്ക് ഒപ്പിടവ് തന്നെ കണ്ടത് ഏ വിധി ഏവാഗ്യമ അപ്പി ആണ്ടോട്ട് മേ എത്തിയാണ്ട് കമത്തി ഇത്തരമേ വില മേവലാവും ഇതോടെ എണ്ടത്തിയപ്പ മിനുസ് കമത്തിനെ മുഖാതെ മീ മിനുസ് ഒപ്പം ബലാപുറത്തുതന്നെ മേ പത്താങ്കത്തെ രോഗെ ഇവക്കറുള്ളതാണ്ട് അപ്പി തുന്ന ഊണവും മേവലാവും ഇതിൻ്റെ വില പത്താങ്കട ഭയമില്ല മുഖത് അപ്പിട്ട് ആവും ഇരുപത്തിന് അപ്പി ധറുവട്ടെ ഇരുപത്തിനെ ഒക്കട്ടമെന്നെ പ്രസക്തിന് അപ്പി ബലാപുറത്തേക്കും മീ മീ മാസം ദാനം മീത് മീ ഇവരെ വയ്ക്കും ഇരുപത്തിനെ ദിവസം ദിവസം വെടി വേണം പണ കെട്ട കുയ്യാക്കെ വെടി വേണം ആക്കി എഗ്നിസ ആണ്ട് കൽപ്പനകളെ കറണ്ടോന്ന് ഏവാകെ അമുതാവട്ടെ തുളസിയട്ടെ വൈദ്യോട്ടെ അപ്പി സ്ഥിതീകരണവ ഇതുള്ള പ്രേ ദവാൾ ബാലത്ത് വെടക്കറണവ എഗ്നിസ ഏകോട്ട് അപ്പി സമ്പൂർണ്ണ സാഗേദനവ ഏവാകെ മമ്മ ആണ്ടോട്ടനെ കേന മേള മെത്തോണ്ട് എണ്ടമേപ്പ മെത്തോണ്ടെ തന്നതാണ്ട് എണ്ണേ മുഖാത് മന്ത്രിയോട്ട് കീഴിലത്തി അണ്ടബേ കാട്ടുബേതിണ്ടബേ ഇവളോട്ട് എണ്ടബേ ഇത് പോകുന്നത് മെത്തോടെ എണ്ണേ എഗ്നിസ ആണ്ടോട്ട് ഓണം കോമറി മിക മിനുസു മെരുവത്തമാണ് മേ ആ മെത്തോട്ട് എണ്ണോ ഇന്നേക്ക് ഇന്ന് അരസാങ്കം വന്ന് 5000 രൂപ മക്കൾ കൊടുക്കുറാങ്ക ആണോ പെരുന്തോട്ട മക്കൾക്ക് സരിയാ പോയി കിടക്കുന്നില്ല പെരുന്തോട്ടത്തിലെ വേറെ ചെയ്യുന്ന തോട്ടത്തൊഴിലാളികൾ 10 നാളത്തും തോട്ട നിർവാഹം വില കൊടുക്കുത് இன்னைக்கு வெயில் காலம் வந்து ஆகவே அங்கே உள்ள கொழும்புலேருந்து போன இளைஞர்கள் இருக்காங்க அவங்களுக்கு கிடைக்கதில்லை பாஸ் வேலை செய்கிறாங்க அண்டன்னைக்கு வேலை செய்கிறவங்களுக்கு வந்து கிடைக்கதில்லை ஆகவே அங்கே உள்ள கட்சி மந்திரி பிரதேசப உறுப்பினர்கள் வந்து அவங்களுக்கு தேவைப்பட்டவங்க மட்டும் கொடுக்குறாங்க வந்து யார் அவங்களுக்கு வாக்களிக்க ரெடியாக இருக்காங்களோ இல்லாட்டி அவங்களுக்கு சொந்தக்காரவங்க இல்லாட்டி அவங்களுக்கு 1000 ரூபா 5000 வாங்கி தந்தால் 1000 ரூபா தரேன்னு சொன்னால் இப்படியெல்லாம் போய் கொடுக்குறாங்க ஆனால் சரியான இல்லாத மக்களுக்கு கிடைக்கிதில்லை இது வந்து அரசாங்கம் இதை கவனத்தில் எடுக்கணும் வந்து கட்டாயமாக பெருந்தோட்ட மக்கள் ரொம்ப கஷ்டப்படுறாங்க கஷ்டத்தில் இருக்கிறாங்க அவங்க ஏ அவங்க அவங்களுக்கு 10 நாள் வேலை செஞ்சால் கிட்டத்தட்ட 2000 ரூபா சம்பளம் கிடைக்கும் 2000 ரூபாயில் வாழ்க்கையத்தை நடத்த முடியாது ஆகவே இந்த நேரத்தில் ஒரு தேர்தலுக்கு போகிறதுக்கும் முறையல்ல இந்த முதலாவது இந்த வைரஸ் இல்லாமக்கிட்டு அதுக்கப்புறம் தான் தேர்தலுக்கு போகணும் ஆகவே இந்த அரசாங்கம் இதெல்லாம் நினச்சி கட்டாயமாக கொடுக்குற கொடுப்பனை வந்து பெருந்தோட்ட உள்ள மக்கள் அனைவருக்கும் கொடுக்கணும்னு சொல்லி இந்த சந்தர்ப்பத்தில் நாங்கள் கேட்டுக்கொள்கிறோம் அதே நேரத்தில் இராணுவத்துக்கும் வைத்தியர்களுக்கும் பொலிசுத்தியர்களுக்கும் நாங்கள் சந்தர்ப்பம் நன்றி சொல்ல கடமைப்பட்டுருக்கின்றோம் இரவு பகலாக வேலை செய்கிறாங்க வந்து மக்களுக்காக
பவம் ஸ்தோத்தி ஒரு දවසක් වේවා අද දවස වන විට අපි තාමත්ම කනගාටුවෙන් තමයි කතා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ අද දවස වන විට කොරෝනා ආසාදිතයින් කියලා තුළ 585ක් ඉක්මවා ගියපු සංඛ්‍යාලේඛන තමයි අපිට වාර්තා වෙන්නේ මයිතන අද දවසේ ඒ කරන PCR පරීක්ෂණ මගින් අද දවස වෙනකොට 600 ඉක්මවලයි මම හිතන්නේ ඉතාමත්ම කනගාටුදායක සත්‍යයක් රටක් හැටියට මෙරට දේශපාලනය කරපු දේශපාලකින් හැටියට අපි විශාල වශයෙන් බලවත් කම්පණයකට බලවත් විමතියකට අපි පත් වෙලා ඉන්නවා අපි හිතාමතාම මේ කොරෝනා වසංගතය පාලනයෙන් අපේ අපේක්ෂ පාලනයෙන් ඔබට යන්න තරම් අපි කටයුතු කිරීම පිළිබඳව අපි විශේෂයෙන් අපි කනගාටු වෙනවා අපි දන්නේ පාර්ලිමේන්තුව විසුරුවන්න කලින් සජිත් ප්‍රේමදාස අපේ විපක්ෂ නායකතුමා පාර්ලිමේන්තුවේදී මේ අවධාරම දැක්කා චීනයේ වුහාන් ප්‍රාන්තයේ ඒ ලෝකයේ තුල ඒ අවධානම ඇති වෙලා ජීවිත නැති වෙනකොට මේක ලෝකයේ තුල ව්‍යාප්ත වෙනකොට සජිත් ප්‍රේමදාස නායකතුමා අපිට මතකයි පවිත්‍රා වන්නියාරච්චි සෞඛ්‍ය ඇමතිවරියගෙන් මේ කොරෝනා අවදානම පිළිබඳව මෙහෙම දෙයක් ලෝකෙ තියෙනවා මේකද අපේ රට මේකෙන් ගලව ගන්නට අවශ්‍යයි ඒ සඳහා අරගන්නට ඕනේ ආරක්ෂක විධිවිධාන මොනවද කියන එක සජිත් ප්‍රේමදාස මහතුමා ප්‍රශ්න අපි දැක්කා මට ඔන්න මේ වීඩියෝ පොඩ්ඩක් පෙන්නන්න පුළුවන් ඒක සම්තරම දෙවිච්ච දෙයක් තාමත්ම අවතක් සේරෙන්නේ සත පහකට ගණන් ගන්න තියෙනවා මහා උඩඟුලීලා වෙනවා කල්පාවන් ඥානච්චි සෞඛ්‍යම කිවරිය එහෙම ප්‍රශ්නයක් නැත ඒ විදිහේ දෙයක් අපේ ලංකාවට බලපාන්නේ නැහැ ඉතින් නැති අර්බුද ඇති කරන්න එපා මේ වගේ එහෙම තමයි උත්තර දුන්නේ එතකොට රටට අවශ්‍ය වෙන මුඛ ආවරණ මේ වගේ වැඩ පිළිවෙලවල් ලබා දීමේ වැඩ පිළිවෙලක් නැද්ද කියපුවාම මට මතකයි පවිත්‍රා වන්නියාරච්චි ඇමතිවරිය එහෙම මේ රටේ ඉන්න හැම ජනගහනයේ හැම පුද්ගලයාටම මුඛ ආවරණ ලබා දෙන්න රජයක් හැටියට අපිට අවශ්‍යත් නැහැ එහෙම දෙයක් උවමනාවකුත් නැහැ මේ අනවශ්‍ය දේවල් අනවශ්‍ය ප්‍රශ්න මතු කරන්න එපා කියන තමයි සෞඛ්‍ය අමාත්‍යවරයා උත්තරේ. එතකොට මට මතකයි දැන් ඒ ගුවන් තොටුපළ හා සම්බන්ධව ඒවා වැසීම හා සම්බන්ධව සජිත් ප්‍රේමදාස මහතුමා ප්‍රශ්න කරනකොට ඒවා පිළිබඳව ඉතාමත්ම හැල්ලුවෙන් තමයි එතුමේ උත්තර දුන්නේ. ඒකම ජෝස්ට්‍රම් ප්‍රාන්ත අමාත්‍යවරයා නැවත සජිත් ප්‍රේමදාස මහතුමා මේ අර්බුදය කල්පියා දැකලා දුරදක්නා නායකයෙක් හැටියට කල්පියා දැකලා මේ අර්බුදය ගැන යෝජනා දෙකක් ඉදිරිපත් කරනකොට මේ අවස්ථාවේදී තාමත්ම හැල්වේ සජිත් ප්‍රේමදාස මහතුමාට විපක්ෂ නායකවරයාට අවඥාවට ලක් කරලා මේ අවස්ථාව ලබා දුන්නේ නැහැ මේ හිතුවක්කාර පාලක පක්ෂය එදා පාර්ලිමේන්තුවේ එයාද පාර්ලිමේන්තුවේ නැහැ පාර්ලිමේන්තුව විසරෝ එතකොට මයි කාර් මයි පෙට්‍රෝල් වගේ දැන් මේ ආණ්ඩුවේ අයම දිගින් දිගටම කියපු කතා අපි ඇහුවා සෞඛ්‍ය අමාත්‍යවරිය පළවෙනි කොරෝනා රෝගියාට උම්ම දීලා කියන ජාතික පිටත් කළා ඇරියට පස්සේ ඒ කියන ජාතික සාන්තාව පිටත් කළා ඇරියට පස්සේ අය නිරන්තරයෙන්ම කියපු දෙයක් තමයි අප්‍රේල් 19 වෙනකොට මේ කොරෝනා වසංගතය ඉවර වෙනවා කිසි ප්‍රශ්නයක් නැහැ ඊට පස්සේ අපිට මැතිවරණයකට යන්න පුළුවන් වසංගත රෝග පිළිබඳ විශේෂඥයින්ටත් එහා ගිය ප්‍රකාශ තමයි පවිත්‍රවන්නේ ආරච්චි අමාත්‍යවරිය දින වකවානු දුන්න 19 වෙනිදාෙන් පස්සේ මේ කොරෝනා වසංගතය සම්පූර්ණ ඉවරයි. දලසරහ පෙරම නැතිතුමා ප්‍රකාශ කරා ඡන්දයක් තියෙනවා නම් නවීන විද්‍යාත්මක ක්‍රම අනුව අපිට ඡන්දේ කියන්න පුළුවන් ඕක මොන පිස්සුද. ඒකට මට මතකයි මාර්තු 17 සම්පේක රණවක මෛතුමා ප්‍රකාශ කළා මේක භයානක වසංගත තත්ත්වයක් බවට පත්විය හැකි ඒ නිසා වහාම රට ලොක්ඩවුන් කරන්න ඒ වගේ ප්‍රකාශ කළාද හරිද මාර්තු 17 ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කොරෝනා රෝගීන් 28ක් හිටපු පළියට රටක් වහන්නේ මොකටද ඔයිට වැඩි අපි යුද්ධ කළා නේද ඒ නිසා මේ රෝගීන් 28ක් හිටපු පළියට මොන කෙහෙල් මලකද රටක් වහන්නේ වගේ මහා මේවා සත පහකට ගණන් ගන්න නැතුව හැල්ලුවට ලක් කරමින් මෙරටේ ජනාධිපතිවරයා කතා කරපු හැටි අපි දැක්කා. ඉතින් එතනින් පටන් ගත්තට පස්සේ මේ ආණ්ඩුවේ ඉන්න විවිධ නායකයින්
සත්ත පහකට ගණන් ගත්තේ නෑ මේක මේක අන්තිම අන්තිමටම ගණන් නොගෙන ඒ කරපු අදූරණ දර්ශන කියා වැඩ පිළිවෙල නිසා අද අපිට මේ තත්ත්වයට පත් වෙලා තියෙනවා මම හිතන්නේ අපිට දැඩි සත්කාරයක ඇඳන් තියෙන 500 ගානයි දැන් මේ දැඩි සත්කාරය ඇඳන් වලට හරියන රෝගීන් තුසක් දැන් අපිට ඇවිල්ලා තියෙනවා ඒතොර අද PCR පරීක්ෂණ මගින් එන රෝගීන් ටික හෙට අනිද්දා ඉන්නනිද්දා ඒ පොකුරු පොකුරු දැන් අපිට හැම වෙලේ රෝගීන් ටික මේකට ආවහම අපේ රටේ සෞඛ්‍ය ශ්‍රේෂ්ඨයට දරා ගන්න පුළුවන් මත්තම ඉක්මවා ගියාම අපි මොන තත්වයකටද අපිපත් වෙන්නේ කියන කාරණය මම හිතන්නේ අපි ප්‍රශ්න කරන්න ඕනේ එතකොට ඔය කයිවාරු ගහන ගෝඨාභය රාජපක්ෂ මහත්තයාටවත් ඔය කයිවාරු ගහන පවිත්‍රා වන්නියාරච්චි සෞඛ්‍ය අමාත්‍යවරයාටවත් ඔය මේකට සුදුසුණු ගාන සමහර චීවරධාරීන්ටවත් මේකට උත්තරයක් දෙන්න හම්බ වෙන්නේ නැහැ ඒ එතෙන්ට අපිට මේක කාලණයකින් පොරව අපි කියන්නේ ඊළඟට අපි ගත්තොත් මේ කටයුතු වලදී ක්‍රියාත්මක කරපු බොහොම විහිළු සහගත ස්වරූපය වෙනත් රටවල් වල ගුවන් තොටුපළ වල වහලා දමද්දී අපේ රට ගුවන් තොටුපළ වල ඇහිවෙන ඇඳුර නීතිය දාන්න කියලා කියද්දී අපේ රටවල් වල ඇඳුර නීතිය දැම්මේ ඇඳුර නීතිය දාලා තියද්දි සමහර ලාට ඇඳුර නීතිය එක පාරකම ඉවත් කරපුවාම මහා පිරිස් නගර වල රොක්ුණ ඖෂධ සල් වල සිතිල් වෙනද සල් වල සතොස බේක්සාප් වල ඒ සියලු දන මහා පරිමාණයෙන් සෙනග රැස්වන විදිහට ඒ කටයුතු කළා විශේෂයෙන් බාර් අරිනව බාර් වහම ඒ බාර් වල අධික තදබදයක් නිර්මාණය කෙරේ මේ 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 කටයුතු කළමනාකරණය කරපිට පරිප්පුයි සමනොයි අඩු ගන්නට දෙනවා කිව්වට පස්සේ මේ හිටපු ප්‍රජාව සියලුම දෙනා සතොස වෙනද සල් අතර පොරකන්න පටන් ගත්තා මම හිතන්නේ මේක මේ කලමනාකරණය කරපු ආකාරය තිබිච්ච මේක අපි කියන්නේ ගොම් පාත්‍රය කියලා. මේ කලමනාකරණය කරපු ආකාරය තිබිච්ච වැරද්ද නිසා අද අපි රටක් ඇතුළේ මේ අර්බුදයේ ඉහවහා යන තත්ත්වයකට අපි අද පත් වෙනවා. මම දැක්ක මේකේ කොරෝනා රෝගීන් වැඩි වීමේ තුලින් සතුටටපත් වෙනවලු විපක්ෂයේ ඉන්න මන්ත්‍රීවරු. එහෙම ප්‍රකාශයක් ඊයේ පෙරේදා කියනවා. අනේ එහෙම කාලකන්න සිටිල්ලක් අපිට නැහැ. අපි අද මෙතන ඉඳගන්නෙත් බයෙන්. අපි වාහනයකින් ගිහිල්ලා වෙනත් තැනකට යන්නෙත් බයෙන්. මතක තියාගන්න මේ කොරෝනා කියන එක පොහොට්ටුවේ කණ්ඩායමට විතරක් හැදෙන්නේ නැති අපිට විතරක් හැදෙන හෝ අපිට විතරක් හැදෙන්නේ නැති හැම දෙයක් නෙවෙයි. අපේ රටේ සියලුම ප්‍රජාවට වැදගත් වෙන දෙයක්. අපේ රටේ ජීවිත විනාශ වෙනවා නම් අපේ රටේ මේ කොරෝනා වසංගතය වැඩි වෙනවා නම් ඒක අපි සියලු දෙනාට ප්‍රශ්නේ. ඒ නිසා මම විශේෂයෙන් කියනවා මේවා මේ පටු විදිහට අන්තවාදී විදිහට බලන්න එපා. එහෙම කාලකන්නි සිටියේ අපිට නෑ. අපි හදවතින්ම අපි මේ පිළිබඳව කනගාටු වෙනවා. මේ තත්වය හරියට කලමනාකරණය කිරීම නොකිරීම පිළිබඳ. මේ ආණ්ඩුවට වැඩ පිළිවෙලක් තිබුණේ නෑ. තිබුණේ උද්දච්චකමයි අධිතක්සේරුවයි බලලෝභීකමයි කියන ත්‍රිමූර්තියන් තමයි මේගොල්ලෝ මේක විසඳන්නේ. පුදුමාකාර උද්දච්චකම. පුදුමාකාර අධිතක්සේරුව. සහ ඒක පිටිපස්ස සංවෙච්ච බලලෝභීකමකින් තමයි මේ ආණ්ඩුව මේ ප්‍රශ්නේ කලමනා කරන්නේ. වෛද්‍ය සභාව කියන දේවල් පිළිගත්තේ නැහැ. විරුද්ධ දේශපාලකයන් කියන දේවල් පිළිගත්තේ නැහැ. පුදුමාකාර උද්දච්චකමක් තිබුණා. එකම අර ඔය ආරක්ෂක ලේකම්වරයා දැන් වර්තමාන හිටපු ආරක්ෂක ලේකම්වරයා වර්තමාන ජනාධිපතිවරයා හැමදෙස්සම මේ උතුරේ යුද්ධයට තමයි මේක සමකලි. ඒ හරහා බැඳිච්ච පුදුම අන්තක්සේරුවක් තිබුණා. ඒ අන්තක්සේරුව කොච්චරද කියනවනම් අපේ රටේ සෞඛ්‍ය අමාත්‍යවරයා කියනවා මේ අප්‍රේල් 19 වෙනිදා නිකුත් මේක ඉවර වෙනවා. ඒක මේක පිටිපස්සේ සැඟවෙච්ච බලලෝභීකමක් තිබුණා. අර ඌරන් කැකුණ තලනකොට හබන් කුකුලන්ට ජය මගුල් කියනවා. බොරදියේ මාළු බානවා. මේ කොරෝනා අර්බුදය ඇස්සේ මෙයාලට තුනෙන් දෙක ලබාගෙන මහා බලකන්දක් ගොඩ ගහගෙන අය ආපහු පාර්ලිමේන්තු බලය අත්පත් කර ගැනීමේ මහා බලලෝභීකමක්. මේක අර ත්‍රිමූර්තිය වගේ අධික උද්දච්චකම
අදි තක්සේරුව සහ බලලෝභීකම කියන විමූර්තිය අර්ථය තමයි මේ ආණ්ඩුව මේ කොරෝනා කියන වර්තතහන මෙහෙයවි සහ කලමනාකරණය කිරීම. ඉතින් ඒ නිසා මම විශේෂයෙන් කියනවා මේ කටයුත්තදී මේ ආණ්ඩුව පේන. අදවත් පිළිගන්න ඕනේ මේ කටයුත්තදී මේ ආණ්ඩුව පේන. සමහර අපි දැනගත වෙනවා අපි බෞද්ධයෝ අපි දැක්ක සමහර කීර්තිදාරීන් කීප දෙනෙක් දැන් මේ ආණ්ඩුව ලෝකයේම පැසසුමට ප්‍රශංසාවට ලක් වෙනවලු මේ කොරෝනා වැඩසටහන කල්මනාකරණය කිරීම පිළිබඳව ඒක ලෝකයේ රටවල් අතර දැන් විශිෂ්ට තත්වයකට පත්වලා තියෙනවලු කල්මනාකරණය කිරීම පිළිබඳව ඒ නිසා මම කියන්න කැමති මෙහෙම විහිළුසපයන් නැපා දැන් මේක තරමුණටම ඇවිල්ලා ඉවරයි මේක දැන් කාටවත් සුදුහුණු ගන්න එපා දැන් මේවට අපි කවුරු කවුරුත් එක්කහ වෙලා අපිට මේවට විසඳුම් සොයන්නට අවශ්‍යයි කරුණාකරලා මේවට අපිව සම්බන්ධ කරගන්න දැන් යාස දැන් දැන් මේ වෙනකොට දැන් පාර්ලිමේන්තුවේ දැන් අපිට කතා කරන්න තැනක් නැහැ අපේ අදහස් අපිට ඉදිරිපත් කරන්න තැනක් නැහැ අපි පාර්ලිමේන්තු මන්ත්‍රීවරු වෙලා හිටියා මීට මාස කීපයකට ඉස්සෙල්ලා හැබැයි අවුරුදු 4.5කින් විසිර වෙ නැත්තම් අපි අදවත් මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු ඒ ජනවරම අපිට ජනතාව දීලා තිබුණා ගෝඩාභය රාජපක්ෂ මහත්තයා මේ පාර්ලිමේන්තුව විසිරෙව්වෙ නැත්නම් අපි අදටත් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු මම දැක්කා ඊයේ මහා කැප විදිහට මේක අව탁සීරුවෙන් මහා අවලාදයෙන් කතා කරනවා අපි පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු හැටියට අපි මේ කඩිනමින් පාර්ලිමේන්තුව කැඳවන්න හදන්නේ අපිට අපේ විශ්‍රාමය විශ්‍රාම වැටුප ලබා ගන්නලු අපි මේ පාර්ලිමේන්තුව කැඳවන්නේ කියලා නැත්තර මේ මේ මෙවර පාර්ලිමේන්තුවට ආපු නවක මන්ත්‍රීවරයෙක් නේ. අපේ අවුරුදු 4ම ආරං විසුවාහන්න ලැබුවා. අපිට විශ්‍රාම වැටුප අහිමි වෙලා තියෙනවා. අපි වගේ මන්ත්‍රීවරු 40ක් 50ක් ඉන්නවා මේ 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 2015 ආපු පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායමේ විශ්‍රාම වැටුප හැදුවේ. හැබැයි අපි වගකීමෙන් කියන්නේ මේ වගේ කැත කතා කියන්න එපා මේ වගේ 2.50 චුට්ටු දෙකේ කතා කියන්න එපා. අපිට අවශ්‍ය වෙන්නේ නැහැ විශ්‍රාම වැටුප. අපිට මේ රෝමයේ ගිනි ගනිද්දී අපිට මේ වීණා වාදනය කරන්න අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. කරුණාකරලා පාර්ලිමේන්තුව කැඳවන්න. අපේ අදහස් ගන්න. මේ මේ තමන් විතරක් උද්දච්ච විදියට මේ විදියට හැසිරෙන්න හදන්න එපා. අපි සියලු දෙනා අපි අස්සම් කරලා දෙනවා අපිට මේ විශ්‍රාම වැටුපක්වත් අඩුමතරමේ කැඳවන මේ හැම අවස්ථාවකදීම අපිට අපේ ප්‍රවාහන දීමනාවක්වත් අපිට ජීවන වෙනස් දීමනාවක්වත් අඩමුතරම කැන්ටින් එකෙන් දෙන කෑම ටිකක්වත් අපිට එක්ක. අපි අපේ ගෙවල් වලින් අපි වතුර බෝතලයක් අරන් ආවෙලා අපි කෑමයක් අරන් ආවෙලා අපි මේ පාර්ලිමේන්තු ඉඳගන්න. ඉඳගෙන අපි මේ කටයුතු සඳහා දායක කරගන්න කියලා කාරණා. අපි මේ 2.50ට තුට්ටු දෙකට දාන්න බෑ. මම ඊයේ දැක්කා අපේ මේ සල්ලි දීලා කියවුණොත් දන්නේ නැහැ. ස්වාමින් වහන්සේ නමක් ලව්ව. අපි මේ විශ්‍රාම වැටුප ගන්න ඕනේ හින්දාලු මේ පාර්ලිමේන්තුව කැඳවන්න හදන්නේ. මහජනමියෝ කියන්නේ එහෙම බංකොලොත් ජාතියක් නෙමෙයි. මම වගකීමෙන් කියනවා මේ පාර්ලිමේන්තුවට ආපු අලුත් මන්ත්‍රීවරයෙක් හැටියට අපිට විශ්‍රාම වැටුප නෙමෙයි අපිට දෛනික දීමනාවක්වත් ප්‍රවාහන දීමනාවක්වත් කිසිම පහසුකමක්වත් එකම එක 150ක්වත් අපිට එපා අපිට අඩුමතරම කැන්ටින් එකෙන් දෙන කෑම ටිකවත් අපිට එපා කරුණා කරලා පාර්ලිමේන්තුව කැඳවන්න අපි රටක් හැටියට මේ රටේ ජාතික මෙහෙවර වෙනුවෙන් අපි උර දෙන්න ලෑස්ති කියන කාරණාවත් මේ අවස්ථාවේ මම විශේෂයෙන් කියන්නට කැමතියි. එතකොට මේ අපිට ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. දැන් අපි ඊයේ පෙරේද අහුවා අපි තාමත්ම කනගාටුදායක කතා දෙක. නායක හමුදාවේ සබළුන් රාශියකට දැන් කොවිඩ් ආසාදනය වෙනවා. එතකොට ඊයේ වෙනකොට අපිට අහගන්න ලැබුණා එයාපෝස්ට් එකේ ගුවන් හමුදාවේ ප්‍රධාන කඳවුර කටුනායක ඒ කඳවුරක් දැන් මේ වෙනකොට වහලා දාලා කොවිඩ් 19 වසංගතයේ කොරෝනා වසංගතයේ කොරෝනා වෛරසයේ ගුවන් හමුදාවටත් දැන් මේ වෙනකොට ආසාදනය වෙලා ඉවරයි. දැන් මොකද මේ වෙලා තියෙන්නේ? අපි දරු කරනවා. අපේ රටේ මේ කොරෝනා මර්ධනය වෙනුවෙන් ඉදිරිපත්ල සටන් කරවන්නේ. ගුවන් හමුදාව, නාවික හමුදාව, පාබල හමුදාව ශ්‍රී ලංකා පොලිසිය ඒකම සෞඛ්‍ය කාර්ය මණ්ඩල වෛද්‍යවරුන් ඒ PHI මහත්වරුන් MOH ආයතන හෙදියන් සේවක
රෝහල් සහායකින් මේ සියලු දෙනා මේ අය තමයි මේ කොවිඩ් මර්ධනය සඳහා සටන් කරන ඉදිරිපෙළ බලයනි. තොර මේ ඉදිරිපෙළ බලයනිය මේ විදිහට මේ රෝගයෙන් ආතුර වෙලා මේ විදිහට ඒ අය දුර්වල කරනවා නම් ආණ්ඩුව මම හිතන්නේ ඒක බරපතල ප්‍රශ්නයක්. ඒ අපේ ඉදිරිපෙළ සටන් කරුවන්ට තමයි දැන් මේක මේ වැරඳලා තියෙන්නේ. නාවික හමුදාවට කොරෝනා වෛරසය වැළඳනවා කියන්නේ ගුවන් හමුදාවට කොරෝනා වෛරසය වැළඳනවා කියලා කියන්නේ ඒක බරපතල ප්‍රශ්නයක්. ඒතකොට දැන් ආණ්ඩුවට කියපු කයිවාරු ගහන්න නැතුව ඒ ඉදිරිපෙළ සටන් පෙරමුණ ආරක්ෂා කර ගැනීමේ වගකීම තිබුණා. ඉදිරිපෙළ සටන් පෙරමුණ නිකම්ම නිකං අඩුම තරමේ මාස්ක් එකක් ඒ උපකරණ මොකවත් නැතුව විස බීජ හරන මාස්ක මොකවත් නැතුව ඒ නාවික හමුදාවේ අපේ වීරෝදාර බටයින් ඉස්සරහට දාන්න නැතුව ඊළඟට ගුවන් හමුදාවට ඒ විදිහට හැදෙන්නේ නැතුව සෞඛ්‍ය ආරක්ෂිත උපකරණේ සියලුම දේවල් දීලා අපේ ඉදිරිපෙළ ආරක්ෂා කර ගැනීමේ හැකියාව අපිට තිබුණා. අපි දුන්නා. අපි නිකම්ම නිකම් මේ තුවක්කුවක් අරගෙන ගිහිල්ලා තුවක්කුවක් තිබුණු පළියට කොවිඩ් 19 එක සටන් කරන්න බෑ. ඒකට අවශ්‍ය වෙන පහසුවන් අපි අපේ ඉදිරිපෙළ ඒ සටන් කරුවන් අපි ලබා දෙන්න ඕනේ. ඒකයි අපි මේ කියන්නේ මේ ප්‍රභාකරන් එක්ක යුද්ධ කරපු කාලේ ආරක්ෂක ලේකම්වරයා වෙලා හිටපු වර්තමාන ජනාධිපතිවරයාට ප්‍රභාකරන් එක්ක සටන් කරද්දී ඒගත් ආරක්ෂක ක්‍රියාමාර්ගයක කොවිඩ් 19 එක්ක සටන් කරන්න බෑ. නාවික හමුදාවට මේ රෝගය බෝ වෙනෝ නම් ඒ රෝගය බෝ වීමේ වගකීම බාර ගන්න ඕනේ මේ රටේ ආරක්ෂාව පිළිබඳව ප්‍රධානියා ජනාධිපතිව. එතකොට ගුවන් හමුදාවට මේ රෝගය වැළඳනෝ නම් ඒ වගකීම බාර ගන්නට ඕනේ මේ රටේ ඉන්න ජනාධිපතිව. එතකොට මේ ඉදිරිපෙළ සටන් සගයින් මේ විදිහට අසරණ වෙනකොට ඊළඟට කවුද මේ කොරෝනා වෛරසයේ මැඩපැවතීම සඳහා ඉදිරිපෙළ සටන් කරන්නේ? राजकार्यं पशुव කෙලින්ම මහා සමාජයට නිමාඩු දීලා ගමේ යන්නේ නැතුව ඔවුන් නිරෝධායනයට ලක් කරලා දවස් 14ක් කියලා ඉවරලා මහා සමාජයට මුහු කරන්නේ. මේ ශ්‍රී ලංකාවම නෙමෙයි මේවා මේ පවිත්‍ර නෝනලා කතා කරන මේවා මේ දලසරහතරුමලා රත්තරල්ලා කතා කරන ගොම්පාට් සූකිලි බෝල වචන නෙමෙයි. මෙන්න මේ ගොම්පාට් සූකිලි බෝල වචන හින්දා අදි තක්සේරුව හින්දා තමයි මේ අපිට මේ ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ කොවිඩ් 19 සටනේ ඉදිරිපෙළ සටන් කරුවන් හැටියට කටයුතු කරන ත්‍රිවිධ හමුදාව. පොලිසිය, වෛද්‍යවරුන් නැතුවේ සෞඛ්‍ය කාර්ය මණ්ඩල, PHI මහත්වරුන් නැතුවේ සියලු දෙනා මේ අය තමයි අපේ ඉදිරිපෙළ සටන් කරුවන්. නැතුව මේ ගෝඨාභය රාජපක්ෂවත් මේ ওই පවිත්‍රානවලවත් බොරුවට ලකුණු දාගෙන කෑ ගහුවට ඒගොල්ලෝ නෙවෙයි මේක ඉදිරිපෙළ සටන් කරන්නේ. මේ ඉදිරිපෙළ සටන් කරුවන්ව අපි ආරක්ෂා කර ගැනීම වුණ පහසුකම් සැපයීම අපේ රජයක් හැටියට අපේ තියෙන ප්‍රධාන වගකීම. ඒ වගකීම පැහැරගන්න. ඒ වගකීම පැහැරහරපු හිම තමයි අද අපිට මේක මේ ඉලක්කම් ප්‍රමාණය දවස ගානේ මේ පොකුරු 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 වැඩි වෙන්න පටන් ගන්න තියෙනවා. මේ කරුණා කළා මේ වගකීම මේ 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 තමන් අතින් සිද්ධ වෙච්ච මේ වැරද්ද වහම බාරගතියි. දැන් අපි කිව්වා මයිදර මීට කලින් අපි අවස්ථා ගණනාවකම කිව්වා මේ පරීක්ෂණ ප්‍රමාණය වැඩි කරන්න. PCR පරීක්ෂණ ප්‍රමාණය වැඩි කරන්න. හැබැයි අපිට PCR පරීක්ෂණ 2000 3000ක් අපිට දවසකට කරන්න පුළුවන් වෙලා තිබුණේ කීයද්ද? හැමදාම අපෙන් සිද්ධ වුණේ PCR පරීක්ෂණ 500යි 600යි. තාමත්ම විශ්වාසදායක කටයුතු ආරම්භ මාර්ගයෙන් අපිට දැනගන්න ලැබුණා. දින 2කින් 3කින් දින 2කින් 3කට සැරයක් මෙරටේ ජනාධිපතිවරයාගේ ආරක්ෂක බලයනියේ ඉන්න ආරක්ෂක නිලධාරීන් 6700ක් මෙරටේ අගමැතිවරයාගේ ආරක්ෂාව භාරව ඉන්න ආරක්ෂක නිලධාරීන් 600ක් 800ක් දවස් 3න් 4න් දවස් 3න් 4න් අන්න ඒගොල්ලෝ නම් PCR පරීක්ෂණවලට ලක් කරවල ඒ එතකොට ජනාධිපතිවරයාගේ ආරක්ෂක නිලධාරීන් 600ක් 800ක්
අගමැතිවරයාගේ ආරක්ෂක නිලධාරීන් 600ක් 700ක් ඒගොල්ලෝ ඒ PCR පරීක්ෂණ ඉලක්ක කරනකොට එතනම 1500ක්. එතකොට මේ මහා සමාජයේ සැබෑ විදියට රෝගේ වැළඳිලා තියෙනවද නැද්ද කියලා සැකසහිත අයට PCR පරීක්ෂණ කරන්න හම්බෙන්නේ 500. මේ රටේ ප්‍රධාන රාජ්‍ය නායකයින් දෙපළගේ ආරක්ෂාව භාරව ඉන්න අයගේ PCR පරීක්ෂණ කරලා ඉවරලා තමයි මේ මහා සමාජයේ ආරක්ෂාව භාරව මේ රෝගය හා සම්බන්ධව කළ යුතු PCR පරීක්ෂණ දෙක කරලා තියෙන්නේ. ඒක තමයි අපේ පරීක්ෂණ පරක්කු. ඉතින් මේකත් බරපතල ප්‍රශ්නයක්. මේකත් දැන් ඉදිරියට යන තමයි හෙළිදරව් ගමින් තියෙන්නේ. මේ රටේ ජීවත් වෙන්න ඕන මේ රටේ ජනාධිපතිවරයා සහ අගමැතිවරයා පමණක් නෙවෙයි. මේ රටේ අපි සියලු දෙනා අපේ ජනතාව සියලු දෙනා ජීවත් විය යුතුයි. ඒ සඳහා කරුණාකරලා දැනුවත් වෙ උද්දච්ච මානසිකත්වයෙන් ඔය ගොම්පාත් මානසිකත්වයෙන් බැහැර වෙලා කටයුතු කරන්න කියන එක මේ අවස්ථාවේ විශේෂයෙන් කියනවා. ඒකම අවසාන වශයෙන් මට කියන්නේ මේ ආධාර. ආධාර. දැන් අපිට ලෝකයෙන් විවිධ ආධාර රාශියක් අපිට හම්බලා තියෙනවා. හැබැයි ලෝකයෙන් අපිට ආධාර හම්බුණාට රජයක් හැටියට රජයෙන් ගන්වල මිනිසුන්ට ආධාර ලබා දීමේදී විශාල වශයෙන් අක්‍රමිකතා රාශියක් තියෙනවා. දැන් අපිට ලෝකයෙන් අපිට ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 128ක් හම්බුණාට පස්සේ ඊළඟට අපිට විශාල වශයෙන් යුරෝපා සංගමයෙන් චීන රජයෙන් විවිධ තැන් වලින් අපිට විශාල වශයෙන් අපිට අරමුදල් රාශියක් හම්බලා තියෙනවා. මම ඒක ඉලක්ක කරනොත් එක කියනවා නම් අපිට හම්බලා තියෙනවා ඇමරිකන් ඩොලර් මිලියන් 500ක් චීනෙන්. ඊගාවට ඇමරිකන් ඩොලර් මිලියන් 128.6ක් ලෝක බැංකුවේ. ඊගාවට ආසියානු සංවර්ධන බැංකුවෙන් අපිට ඇමරිකන් ඩොලර් 106ක් අපිට හම්බලා තියෙනවා ප්‍රධානයක් ඇතුළේ. ආයෙත් පස්සේ ඇමරිකාවෙන් අපිට හම්බලා තියෙනවා ඇමරිකන් ඩොලර් මිලියන් 1.3ක් ප්‍රධානයක් ඇතුළේ. ආයෙත් පස්සේ අපිට හම්බලා තියෙනවා යුරෝපා සංගමයෙන් ඇමරිකන් ඩොලර් මිලියන් 24. ආයෙත් ජපානයෙන් අපිට යුනිසෙෆ් සහ IOM IFRC හරහා අපිට හම්බලා තියෙනවා ඇමරිකන් ඩොලර් මිලියන් 655. ඊගාවට අපිට දේශීය වශයෙන් අපිට හම්බලා තියෙනවා ප්‍රධාන හැටියට අපිට හම්බලා තියෙනවා රුපියල් මිලියන 847. ආය ඩයලොග් ආයතනයෙන් අපිට හම්බලා තියෙනවා රුපියල් මිලියන 200ක්. මේ සියලුම දේශීය හා විදේශීය ප්‍රදානයන් වල එකතුව ශ්‍රී ලංකා රුපියල් බිලියන් 128.91ක් පමණ වෙනවා. ශ්‍රී ලංකා රුපියල් බිලියන් 128.91ක් බවට පත් වෙනවා. මේ තමයි ලෝකෙන් සහ මේ දේශීය ප්‍රදානයන්ගෙන් අපිට ලැබිච්ච ආදාය. හැබැයි තවමත් ආණ්ඩුව බඩ ගන්නවා. දැන් මාසයක් තිස්සේ අපේ රටේ ආදායම් අහිමි වෙච්ච ජනතාවට රුපියල් 5000 දී ගන්න බැරුව තවමත් බඩ ගන්නවා. දැන් මාසෙකට ඉස්සෙල්ලා තමයි පටන් ගත්තේ මේ රුපියල් 5000 දෙන්න. දැන් මේ මාසයක් තිස්සේ බඩ ගාලා මහන්සියලා පොලිං වල ඉඳලා දුක් විඳලා රුපියල් 5000 අරගෙන තියෙනවා විශේෂයෙන් ඒ අයට සහයෝගය දෙන විශාල පිරිසක්. වෙනත් වෙනත් දේශපාලන මතවාද දරන එහෙම බාල්දු වෙන්න කැමති නැති කශේරුකාවක් තියෙන බොහෝ අයට රුපියල් 5000 තවමත් ලැබෙන්නේ නැහැ. ඒකට කාරණා දෙකක් තියෙනවා. එකක් බඩගාලා මහන්සිලා මාසයක් තිස්සේ උත්සාහවන්ත වෙලා දඟලලා රුපියල් 5000 දීලා තියෙනවා සමහර කොටසකට ආන්න. සාමාන්‍යයෙන් දල වශයෙන් පවුල් 130කට රුපියල් 5000 ගන්න දුන්නත් කියන්නේ රුපියල් මිලියන් 15. ඒ කියන්නේ බිලියන් 1.5.
මේ ලෝ අපිට හම්බ වෙලා තියෙනවා ආධාර වශයෙන් බිලියන් 128ක්. එතකොට පවුල් ලක්ෂ 30කට ඔය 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 හැපිලි කැපිලි පළාත් පාලන මන්ත්‍රීවරුන්ගේ ගමේ ඉන්න දේශපාලන හෙංචයියන්ගේ ලොකු කන්නත්තු සාමාන්‍ය සාධාරණ විදියට පවුල් ලක්ෂ 30කට රුපියල් 5000 ගාන දුන්නොත් ඒ යන්නේ රුපියල් බිලියන් රුපියල් මිලියන් 15000ක්. රුපියල් මිලියන් 15000. එතකොට දල වශයෙන් රුපියල් 5000 ගානේ සතියකට ලබා දීල රුපියල් 10000ක් ලබා දෙන්නේ. අපිට යන රුපියල් මිලියන් 30000. රුපියල් මිලියන් 30000. ඒ කියන්නේ රුපියල් බිලියන් වලින් ගත්තාම බිලියන් 30යි. බිලියන් වලින් ගත්තාම බිලියන් 30යි. හැබැයි අපිට ආධාර වශයෙන් හම්බලා තියෙනවා බිලියන් 120ක්. ඉතින් ඒ නිසා මම මේ කියන්නේ දැන් මාසයක් තිස්සේ තටම දඟල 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 තව පළවෙනි රුපියල් 5000ක් දී ගන්න බැරි වෙච්ච ආන්දෝලන. එතකොට අර හම්බෙච්ච රුපියල් බිලියන් 128ට මොකද්ද වෙන්නේ කියන ප්‍රශ්නේ අපිට ප්‍රශ්න කරන්න අවශ්‍යයි. අපි ඒකයි මේ කියන්නේ. සාමාන්‍යයෙන් දල වශයෙන් රුපියල් 5000 මේක කාරණා දෙකක් තියෙනවා. රුපියල් 5000කින් පවුලකට ජීවත් වෙන්න පුළුවන් ද මාසයක්. ඒක එක කාරණා. රුපියල් 5000කින් දරුමල්ලන් සහ වැඩිහිටි දෙපොළ ඇතුළු ඒ 4-5 දෙනෙක් ඉන්න කණ්ඩායමකට රුපියල් 5000කින් මාසයක් ජීවත් වෙන්න පුළුවන් ද ඒක කාරණා. අනිත් එක රුපියල් 5000 බැගින් අඩුම තරමේ පවුල් ලක්ෂ 30කට දුන්නොත් යන්නේ රුපියල් මිලියන් 15000. ඒ කියන්නේ රුපියල් බිලියන් 15යි. ඒක අඩුම තරමේ රුපියල් 10000 බැගින් දුන්නොත් යන්නේ රුපියල් බිලියන් 30යි. හැබැයි ලෝකෙන් අපිට ආධාර හැටියට හම්බලා තියෙනවා රුපියල් බිලියන් 128. ඒක මොකද්ද මේ ආණ්ඩුව කරන්නේ? ඒක මේ හම්බෙච්ච මුදල් වලට මොනවද වෙන්නේ? අපි පහුගිය කාලේ අපි දැක්කනේ සුනාමි ආධාර ආපේව අවභාවිතා කරපු හැටි විශේෂයෙන් දැනුත් ඔය මේ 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 කොරෝනා ව්‍යාපාරේ මුදල් භාවිතා කරන්න බාර දීලා ඉන්න ඒ ඉන්න ඒ දේශපාලකින්ගේ සහෝදරයම තමයි සුනාමි ව්‍යාපාරයට ආපු සම්මුලටත් වැඩේ දුන්නේ. ඒතර කවුද මේවා ගැන වග කියන්නේ? කවුද මේවා ගැන බලන්නේ? මේ මුදල් කොයි විදිහටද භාවිතා වෙන්නේ? ඇයි මේවා මෙහෙම ලැබිලත් ඇයි මේවා මිනිසුන්ට දෙන්නේ? අද ලෝක වෙනඳ පොලේ බොරතල් බර්ලේක මිල ඩොලර් 17ක් දක්වා අඩු වෙලා තියෙනවා. එතකොට ඒකෙන් ආපු සල්ලි කොහොමද? දැන් අද අපේ විදේශයේ ආනයන කියනක පුදුමාකාර විදිහට සීමා වෙලා තියෙනවා. විශේෂයෙන් රට වාහන අපි ආනයනය කරන්නේ. එතකොට මේ ඇඳුම් ඉතිහාසහා ඩීසල් පෙට්‍රල් භූමිතල් භාවිතා ඉතාම අහුම් වෙලා තියෙනවා. ඒ ජෙනම් ප්‍රමාණයත් ඉතාම අඩු වෙලා තියෙනවා. එතකොට ඒ ඉතුරු වෙන සල්ලි වලට මොකද වෙන්නේ? ඇයි එතකොට මේ අඩුම තරමේ දෙන්න හදපු රුපියල් 5000ක් දැන් මේ මාසයක් තිස්සේ ඉඳගෙන ඇයි මේ විදිහට දෙන්නේ? එතකොට කොහෙද මේ සල්ලි තියන්නේ? මොකද්ද මේ වෙන්නේ? ඉතින් මෙන්න මේ කාරණා පිළිබඳව කතා කරන්න තමයි අපි මේ කරුණා කළා පාර්ලිමේන්තුව කැඳවන්න කියන්නේ. රටක මුදල් වියදම් කිරීමේ බලය, රටක මුදල් පිළිබඳව බලය තියෙන ව්‍යවස්ථාදායක. ඒ ව්‍යවස්ථාදායකය හරහා තමයි රටක මුදල් ගනුදෙනු පිළිබඳ බලය जनता මාසයක් තිස්සේ රුපියල් 5000ක් දී ගන්න බරුව මේ විදිහට කටයුතු කරනකොට මේ මුදල් වලට මොකද වෙන්නේ කියන කාරණය තමයි අපි බලන්න ඕනේ. දැන් ඒකකොට මම දැක්ක ඊයේ ඒක තමන්නාන්සලත් එහෙම නැත්නම් ප්‍රශ්නයක් ඇති රහයි. ඊයක මන්ත්‍රීවරයෙක් කියනවා අපිට ඔය කියපු 150ක්වත් ක රුපියලක්වත් අපිට තාම මේ වෙනකන් නම් හම්බෙලා නැහැ කියලා කියනවා. ඔය කිව්වට දැන් මම කිව්වට ඩොලර් බිලියන් 128ක් මේ වෙනකොට විවිධ මූලාශ්‍රවලින් හම්බලා තියෙනවා කියලා කිව්වට මම දැක්කයි මේ එක මන්ත්‍රීවරයෙක් කියනවා මේ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරේ ක රුපියලක්වත් අපිට හම්බලා නැහැ. ඇත්ත. ඒක රුපියලක්වත් හම්බලා නැහැ තමයි. ඒක රුපියලක්වත් හම්බලා නැහැ. මේව හම්බෙන්නේ රුපියල් වලින් නෙමෙයි.
මේව හැම්බෙන්නේ ඇමරිකන් ඩොලර් වලින් මේව හැම්බෙන්නේ යුරෝ වලින් එහෙම තමයි මේව හැම්බෙන්නේ දැන් ඒ මන්ත්‍රීවරයාට එහෙම කියන්න බෑ ඒක කෙලිම මුදල් අමාත්‍යාංශයෙන් වගකීමක් සහිතව ඒක අපි අහන්නත් ඕන හැබැයි මේ වෙනකොට අපිට ආරංචි වෙමින් පවතිනවා මේ දවස්වල මැෂින් දාගෙන රුපියල් 5000 කොල මේ වෙන මේ මේ වෙනකොට අඩුම තරමේ දැන් මේ වෙනකොට බිලියන් 3ක් මුද්‍රණය කරලා තියෙනවා දැන් දැන් ආහාරෙන් ඩොලර් එනකොට මෙහෙන් මෙහෙ ඩොලර් බෙදන්න බැරි නිසා එහෙන් ඩොලර් එනකොට මෙහෙන් 5000 කොල අපේ රටේ ජාතික මුදල් ප්‍රවාහයට දැන් එකතු කරමින් මුද්‍රණය කරමින් දැන් මේ වෙන විට අඩුම තරමේ දැන් මේ වෙනකොට බිලියන් 3ක්වත් දැන් මේ වෙනකොට රුපියල් 5000 කොල දැන් මුද්‍රණය වෙමින් පවතිනවා කියන එක අපි දැන් දැනගන්න ලැබුණා කියලා. එතකොට මේ මේ සල්ලි කොහෙන්ද අනුමත වෙන්නේ? දැන් රටක මුදල් සැපයුමක් කරනවා නම් අලුතෙන් ඒ රටේ සමස්ත මුදල් ප්‍රවාහයට ඒ පිළිබඳව අනුමැතියක් පාර්ලිමේන්තුව තුලින් එන්න ඕනේ. පාර්ලිමේන්තුවේ දැනුවත් වීමකින් තමයි ඒවා වෙන්න ඕනේ. හැබැයි මැෂින් දාගෙන දැන් මේකට 5000 කොල අච්චු ගහමු. දැන් මේනකට බිලියන් 3ක් අච්චු ගහමු. අවම වශයෙන්. මේක හරි පහසුයි නේ. දැන් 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 මේ කොරෝනා වැඩි වෙන්න එමනම් දැන් කරන්න තියන්නේ තව මහ බැංකුවේට තව වැඩිපුර කෑල්ලක් ගොඩනගිල්ලක් හදලා මේ මහ බැංකුව ටික පුරවල් කරන තව මැෂින් 4ක් 5ක් වැඩිපුර ගෙනල්ලා 5000 කොල අච්චු ගහන ප්‍රමාණය වැඩි කරන එක තමයි දැන් මේ කරන්න තියෙන්නේ. මේ පුළුවන් තරමට පාන. මේ මන්ත්‍රීවරයා කියන කතාව සමහර ලාට හරි එක රුපියලක්වත් හම්බෙලා නැහැ. රුපියල් මෙහෙ අච්චු ගහනවා. ඩොලර් සහ යුරෝප් මේ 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 විදේශ රටවල් වලින් ඩොලර් වලින් මෙහාට එනවා. ඒක මෙහෙ රුපියල් වලින් අච්චු ගහනවා. ඒ නිසා මට දෙන්න තියෙන උත්තරේ ඒ සඳහා ඒක. හැබැයි ඉතින් එක දෙයක් කියන්න අවශ්‍ය. දැන් මේනකොට අපේ රුපියල එන්න එන්න බාල්දේ. දැන් මේනෝ රුපියල් 200ක් මොනවද? අපිට හරි පොදුමයි. ආනයන අපනයන ක්‍රියාවලියේ දැන් අපේ ආනයන කටයුතු විශාල වශයෙන් පහුගිය කාලවල වඩා දැන් නැවතිලා තියෙනවා. ඩීසල් ඉන්ධනවලට යන මුදල් අපේ අඩු වෙලා තියෙනවා. අත්‍යවශ්‍ය භාණ්ඩ පමණයි එන්නේ. අනවශ්‍ය භාණ්ඩ එන්නේ නැහැ. යන්ත්‍රෝ පදේව කිසිම කයක් ගෙන්නන්නේ නැහැ. අපේ රටේ මිනිස්සුන්ට සිද්ධ වෙනවා ඩොලර් එකකට රුපියල් 200 නෙමෙයි රුපියල් 250 නෙමෙයි රුපියල් 300කින් එහා ගෙවන්න අපේ රටේ මිනිස්සුන්ට සිද්ධ වෙනවා. ඒ වගේ කිසිම සලස්මක් නැති තමන්ගේ වන්දිබත්තයින් ලවා තමන්වම වර්ණනා කරගන්න සලස්මක් නැති ආණ්ඩුවක් තමයි මේ අරගෙන යන්නේ. ඒ නිසායි අපි කියන්නේ කරුණා කරලා මේ වෙලාවේ මැතිවරණ අවශ්‍ය නැත. හැබැයි මේ මුදල් භාවිතයන් සහ මේ තියෙන අක්‍රමිකතාවයන් පිළිබඳව අපිටත් මේවට දායක වෙන්න අවශ්‍යයි. මේ ඇඳුරු නීතිය පරිපාලනය කරන්න හැටි මේක දාන හැටි. එහෙම ඇඳුරු නීතිය දාන්න බෑ. දැන් මේ දාලා තියෙන මේක මේ රටක ඒක පාර්ලිමේන්තුවෙන් සම්මත වෙලා තමයි රටක් හැටියට ඇඳුරු නීතිය දානවා. මේ තියෙන පොලිස් ඇඳුරු නීතිය. මේවා පිළිබඳව ක්‍රමානුකූලව අපේ රට මේ කොරෝනා අර්බුදයෙන් ගොඩ ගැනීම සඳහා පාර්ලිමේන්තුව රැස් කරනවා. අපිට පඩි මේ පින් පඩි අපිට කිසිදයක් අවශ්‍ය නැහැ. ඒ නිසා ඒ පිළිබඳව මේ කියන්නේ එහෙම නැත්නම් තමන්ගේ හෙන්කයි යන්නව මේ වගේ අදහස් හිතා කියපුවාම මෙවට ගරහලා මෙවට මඩ ගහලා මෙවට හු කියලා ඒ වගේ අශීලාචාර වෙන්න එපා කියන කාරණේ මේකයි විශේෂයෙන් කියන. එහෙම නැහැ ඉතින් බොහොම ස්තුතියි. අපේ සමස්ත රෝහල් පද්ධතිය තුළ දැඩි සත්කාරයකට ඇඳන් තිබුණේ 550ක් වගේ ප්‍රමාණයක්. ඒකත් එක රෝහලක විතරක් නෙමෙයි මේ රටේ සමස්ත සෞඛ්‍ය මධ්‍යස්ථානවල ඇඳන් වල එකතු වෙනවා. ඒක
තොර ඒකම අපි දැක්ක පහුගිය කාලේ ඔය ඉංජිනේරු ඒකකය විවිධ අය කරපු විවිධ නිෂ්පාදන නිසා මේ ධාරිතාවයට තව යම් ප්‍රමාණයක් එකතු වෙලා අර වෙන්ටිලේටර්ස් වෙන්ටිලේටර් එහෙම තව යම් ප්‍රමාණයක් මේකේ තව වැඩි දියුණු වෙලා ඇති කියලා අපි විශ්වාස කරනවා. හැබැයි අපි ඉන්න සීමාවේ අපි ඉන්නේ වැටේ. දැන් දැන් අද වෙනකොට මම හිතන්නේ 585 මේක දැන් තව ඉලක්කම් කීපයක් ඉදට ගියොත් අපිට උපරිම දරා ගැනීමේ හැකියාව අපි 500යි තවත් දැන් අපි වැඩි දියුණු වෙලා මොන හදයක් කරලා තියෙනවා නම් 1000ක් 2000ක් වගේ අපි ගියොත් අපිට දරා ගැනීමේ හැකියාව පණින්නේ. එතනින් එහාට දැන් ආරක්ෂක අංශ දුර්වල වෙනකොට වෛද්‍ය කාර්මණ්ඩල දුර්වල වෙනවා නම් මේවා අපහරනවා නම් අපිට මේවා අල්ලලා බදාගෙන දිරගැනීමේ සීමාව අපිට අපෙන් ගිලිහෙනවා. ඒක තමයි ඇමරිකාවට උනේ. ඒක තමයි යුරෝපයට උනේ. එතන එතෙන්ට යන්න නැතුව අපි දැන් මේ වැටේ ඉන්නේ. දැන්වත් අපි මේවා සාමූහික එක්කන් වෙලයි. අපි කැමති. අපි ස්වේච්ඡාවෙන් වැඩ කරන්න කැමති. අපි යන්නම්. අපි ගම් වලට ගිහිල්ලා මිනිස්සුන්ගේ ගෙවල් ගාවට ගිහිල්ලා අපි ආධාර ටික දෙන්න මිනිස්සු අවිද්දවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි රට වහමු. අපි එක මාසයක් අපි රට වහමු. අපි ස්වේච්ඡාවෙන් වැඩ කරන්න ලෑස්ති. දන්නේ මොකද? ඒගොල්ලෝ සහ අපි හිතන විදිහ. මම මේකත් අද කතා කරන්න ඉතාලි කියන එක මතක වුණා. දැන් මේ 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 රෝගය සහ මේ රටේ ජනතාව ගණන් අරගෙන තියෙන තත්ත්වය එකෙන් පේනවනේ. සතොසත යන විදිහට පොලිං ගහලා පොකුරු ගහලා පැය ගානක් අවුවේ මේ මේ අවුව කාගෙන දූවිලි කාගෙන විස බීජ අපගාමී විස බීජ සමග ගැවෙතනින් හරක් රැලක් වෙනවා වගේ ඡන්ද දාන්න පුළුවන් කියලා මම හිතන්නේ ගිලුම් අමුණුකම මේ මේ මහත්යව කියලා තිබුණා. දැන් කොයි තරම් කැත කොයි තරම් අපහාසාත්මක ප්‍රකාශයක්ද ඒක කියන්නේ. මොකද්ද මේ තදියම මම ඒකයි කිව්වේ. මේ රජයට තිබුණ උද්දච්චකමයි අභිමාන්නයයි දේශපාලන බලලෝභීකමයි හැර වෙන කිසිවක් නැහැ. දැන් මේ කියන්නේ මේ අර හෝමේ ගිනි ගන්නකොට නිරෝ විනාවාදනය කළා වගේ මෙච්චර නම් මේ තිමිතිකින් තිමිතිනි පණිමින් දැන් මේ වැඩි වෙන කොරෝනා අනුපාතය එක සතසට ගිහිල්ලා බඩු ගන්නවා වගේ වරෙව ඇවිල්ලා ඡන්ද දීපියව. ඡන්ද දවසෙන් පස්සේ ආයේ ලක්ෂ ගණන් ඉලක්කම් ගියර කිසි ප්‍රශ්නයක් නැහැ. මගේ කුටිය නොතෙමේ අපිට විස බීජ නොපැමිණි. අර මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආරක්ෂක අංශයි ගෝඨාභය මහත්තයාගේ ආරක්ෂක අංශයි දවස් දෙකෙන් තුනෙන් PCR පරීක්ෂණය කරගන්න මොවුන් සුරක්ෂිත වෙනවා වගේ මේ රාජ්‍ය අමාත්‍යවරුත් සුරක්ෂිත වෙයි. හැබැයි අපේ රටේ දුප්පත් අහිංසක පොදු ජනතාවට දෙයියන් වෙන අපි කරේ හෙලා දකින්නවා ඒ ප්‍රකාශය. ඔව් දැන් අපි මේවා කතා කරන්න ඕනේ. දැන් මේ සල්ලි රටේ ප්‍රධාන මුදල් ප්‍රවාහයට එකතු වෙනවාද? එහෙම නැත්නම් අර සුනාමි ආධාර ඔය පහුගිය කාලේ මහින්ද රාජපක්ෂ මහත්තයලාගේ ගේ මුල්ලේ තිබිලා මුල් මුල් වලින් සම්මුරා වගේ මේ මුදලුත් වෙන කොහේ කොහේ හරි අස්සවල් මුල්වල් වලට ගිහිල්ලා රැඳෙනවාද? ඒ විදේශ රටවලින් එන ඩොලර් ඒ ආධාර අපේ රටේ ජාතික ආර්ථිකයට එකතු වෙනවද? එහෙම නැත්නම් කොහේ කොහේ හරි වෙන තැන් වල රැඳෙනවද? මේවා ප්‍රශ්න කරන්න තමයි අපි කියන්නේ. අපිට මේවා කතා කරන්න තැනක් නෝ. අපිට මේවා කතා කරන්න වේදිකාවක්. මේක මේ අපේ අතපය බැඳලා මේවා සීරම කරලා එක කණ්ඩායමක් විතරක් රඟපානවා. එහෙම රඟපාලා බෑ. දැන් ජනතාව සමහර අය මේ මේ රාජපක්ෂ මහත්තයරට අතීතව ගැතිකම් කරන අය දකිනවා. මේ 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 අපි මේ මේගොල්ලන් හතුරුකමක් හැටියට මේ කියන්නේ කියලා නෑ.
තනි පුද්ගලයෙකුට වැඩක් කරන්න බාර දුන්නාම ඒක කිසිම විනිවිද භාවයක් නෑ. අපිට කලින් අත්දැකීම් තියෙනවා. කලින් සුනාමි සල්ලි වලට වෙච්ච දේම අපිට අත්දැකීම් තියෙනවා. ඒව හම්බුණානේ. ගෙවල් වල මුළු මුළු වශයෙන් මේ මේ ඩොලර් මිටි ගණන් ඒව හම්බුණානේ. ඉතින් මේවා අපි හොයන්න ඕනේ. ඒ සඳහා තමයි අපි මේ කියන්නේ මේ මේක පාර්ලිමේන්තු රැස් වල අපි මේ කතා කරන්නේ. ඒක තමයි දැන් අපිට තියෙන ප්‍රශ්නේ. ජීවත් වෙ ඉත්තේ ඒ ප්‍රාදේශීය සභාවල බල ප්‍රදේශවල ඉන්න ප්‍රාදේශීය ප්‍රහොත්ියේ හෙන්කයයන්ට උදව් කරපුවා විතරක් නෙමෙයි. විවිධ විදිහට විදේශ රටවල් වල දරුවෝ ඉන්නවා නම් 5000 දෙන්නේ නැහැ. නමුත් ඔවුන්ට එහෙන් ආදායම් ලැබෙන්නේ නැහැ මෙහෙන් ජීවත් වෙන්න කියලා. එතකොට සමහර ලාට ගෘහමූලික ලයිස්තු වල නෑ දැන් මේ මේ ඔබ කිව්වා වගේ මෙහෙ මේ මේ ප්‍රදේශවල රැකියා සංග්‍රහය ඇවිල්ලා ඉන්නවා. නමුත් ඔවුන් ජීවත් වෙන්නේ නැහැ. ඉතින් මේ ජීවත් කරපු චක්‍රලේඛන හෝ දේශපාලනික කෝඩුවකින් මනින් නැතුව ඉස්සල්ලාම මේ අඩුම තරමේ මේ දෙන මම ඔබට ගණන් ඉලක්කම් පෙන්නනවා රුපියල් 5000 දුන්නත් යන්නේ බිලියන් මිලියන් 15යි. 15000 බිලියන් 15යි. අපිට සාමාන්‍යයෙන් රුපියල් 50000ක දීමනාවක් පවා අපිට ගෙවන්න පුළුවන් මේ හම්බලා තියෙන විදේශ ආධාරවල. එහෙම කියද්දි මේ රුපියල් 5000 කොලේ මේක මේක පෙන්න මේ මිනිස්සු ජනතාව මේ විදියට අපහසුතාවයට පත් කරනවා මම හිතන්නේ අපි තරයේ හෙනවා දකින්නේ.